Hi guys, welcome to our YouTube channel. ඔන්න අද අරන් ආවේ ඔයාලා ආස කරන vlog එකක්. ඔයාලා විතරක් නෙවෙයි අනේ මාත් ගොඩක් ආසයි. අපි බෞද්ධ වුණාට නත්තලට හරි ආදරේනේ. ඔන්න අද සුදු අයියයි මායි අපේ යාළුවෝ දෙන්නෙකුයි එක්ක ආව ලස්සන තැනක් බලන්න. හරි ආසාවෙන් හිටියේ මේ තැනට එන්න. නත්තල් දවසේ නම් එන්න බැරි වුණා. ඊට පස්සේ දවසේ තමයි ආවේ. බලන්නකෝ මෙතන කොච්චර ලස්සනද කියලා. ඇත්තටම ලංකාවේදී ක්‍රිස්මස් ඩෙකරේෂන් දැකලා තිබ්බට වෙන රටක ක්‍රිස්මස් ඩෙකරේෂන් දැකලා තිබ්බේ ෆෝන් එකෙන්. අද ඇස් දෙක ඉස්සරහා මේ ලස්සන දකිනකොට පුදුම සතුටක් හිතට දැනෙනවා. බලන්නකෝ ඉතින් මේ වීඩියෝ එකේදී මම නටන පිස්සුව. සැන්ටා සින්දුවක් කියද්දි පොඩි සාධාරණයක් කරන්නත් එපැයි ඉතින්. ඒක නිසා පොඩි ඩාන්ස් එකකුත් දැම්මා අපි. මේ දවස් වෙනකම් බලන් හිටියට එළිය පුදුම හීතලයි. ඒත් ඉතින් මෙතන ජොලි නිසා ඒ සීතලත් වැඩිය දැනුන්නේ නෑ. මං ආසම මෙන්න මෙතනට තමයි. දැන් නම් එළියේ නටලා නටලා පුදුම තරම් සීතලක් දැනෙන්නේ. දැන් මම හීටර් එක ළඟට ගිහින් චුට්ටක් රත් වෙන්න ඕන. ඒ එතනට යනකොට මට චූටි යාළුවෙක් හම්බුණා. බලන්නකෝ එයාගේ හිනාව. ඔන්න මං කැරකි කැරකි ඉන්නකොට මට තවත් යාළුවෙක් හම්බුණා. අනේ සැන්ටා මෙන්න ඉන්නවා. එයාට චූටි කෝලමක් කරලම තමයි යන්න ඕනේ. මම ඉතින් කොහේ ගියත් මොන වැඩේ කරත් TikTok එකක් කරන්න නම් අමතක වෙන්නේ නෑ. මේ වීඩියෝ එක ඉවර වෙනකොට TikTok එකකුත් තියෙනවා. ඔයාලා බලන්නකෝ ඒක හොඳයිද කියලා. 2025 ඉවර වෙන්න තව දවස් දෙක තුනයි තියෙන්නේ. ඉතින් මේ අවුරුද්දේ ඔයාට හොඳ වගේම නරක දේවලුත් වෙන්න ඇති. ඒ හැම දේම අමතක කරලා සතුටින් 2026 අවුරුද්ද පටන් ගන්න. ඔයාලගේ හැම බලාපොරොත්තුවක්ම ඉෂ්ට වෙන්න කියලා අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ලබන අවුරුද්දේ නම් දිගටම ඔයාලට ලස්සන ව්ලොග් අරන් එන්නම්කෝ. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය සබ්ස්ක්‍රයිබ් කරලා අපිට පොඩි සපෝට් එකක් දෙන්න..